ලෙසි හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ගෙනත් තියෙන තවත් අලුත් වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් මම කරන්නේ කොහොමද ඔයාගේ Facebook page එකට WhatsApp account එක හරියටම link කරගන්නේ කියලා. එහෙනම් අපි වීඩියෝ එකෙන් set වෙමු. ඉතින් යාළුවනේ මුලින්ම ඔයා කරන්න ඕන ඔයාගේ browser එකට මේ විදිහට log වෙන්න. ඉතින් මේ option එක phone එකකටත් මේ විදිහම තමයි. ඒ වගේම තමයි desktop එකකින් කරනවා නම් ඒත් මේ විදිහම තමයි. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට මම මගේ Facebook page එකට log වුණා. ඒකට log වුණාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා පොඩි තිත්තිරි තුනක්. ඒ තිත්තිරි තුන උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න. ඒ ක්ලික් කරපුවාම ඔයාට මෙන්න මේ වගේ ඔප්ෂන් කීපයක් බලා ගන්න පුළුවන්. ඒ ඔප්ෂන් වල edit active button කියන ඔප්ෂන් එක තියෙනවා. අන්න ඒක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මම දාලා තියෙන්නේ watch now කියන ඔප්ෂන් එකත් එක්ක තමයි මම දාලා තියෙන්නේ. මොකද මම YouTube channel එක තමයි මේ add button එකට දාලා තියෙන්නේ. මේක ඕනම කෙනෙකුට මේ විදිහට delete කරගැනීමේ හැකියාවක් තියෙනවා confirm කරලා. ඒ වගේම තමයි change button. ඉතින් මම දැන් ඔයාලට පෙන්නන්නම් මේකෙන් WhatsApp එක ඇතුළත් කරන විදිය. මෙතන change button කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාට මෙන්න මේ විදියට ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට ගැලපෙන විදිය book now. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයා ටිකට් පත් වගේ විකුණනවා නම් ඒ කියන්නේ මොකක් හරි ෂෝ එකකට ටිකට් පත් විකුණනවා නම් මෙතනින් book now. ඊට පස්සේ මොකක් හරි එකකට login කරගන්න ඕන නම් කෙනෙක්ව sign up. ඊට පස්සේ මෙන්න මේ විදිහට view shop ඔයාගේ shop එක view කරගන්න tickets මොන හරි තියෙනවා නම් ඒවා. ඊට පස්සේ messenger, ඊට පස්සේ WhatsApp තියෙනවා, ඊට පස්සේ call තියෙනවා, send email, contact us. ඒ වගේ ගොඩක් දේවල් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන්. buy now option එකකුත් තියෙනවා. ඉතින් මේ මුලින්ම මම අද කියලා දෙන්නේ මේ WhatsApp account එක කොහොමද හරියට ඔයා ඇතුළත් කරගන්නේ කියලා. ඉතින් මුලින්ම යාළුවනේ මෙන්න මේ WhatsApp කියන එක උඩ මෙන්න මෙතන උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයා මෙහෙම පල්ලෙහාට ගියපුවාම ඔයාට දැක ගන්න පුළුවන් next කියන බටන් එක. ඒක උඩ ක්ලික් කරන්න. ඒක උඩ ක්ලික් කරපුවාම මෙන්න මේ විදිහට මගේ WhatsApp number එක දාලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මට WhatsApp එකකින් message එකක් දාන්න මේ number එකට දාන්න කිසිම අවුලක් නැහැ. ඉතින් මම මේ number එක තමයි මම දාලා තියෙන්නේ. ඉතින් යාළුවනේ තවත් මෙතන තියෙන සුවිශේෂත්වයක් කිව්වොත් ඔයාගේ නිකන් තියෙන WhatsApp account එක මේකට හරියන්නේ නැහැ. ඔයා WhatsApp business account එකක් හදා ගන්න ඕන. WhatsApp business account එකක් හදාගෙන ඒක තමයි මේ account එකට link කරන්න ඕන. අපිට ඕනම් පුළුවන් මේක මම link මේ කියන්නේ කලින් මෙව කරලා තියෙන හින්දා තමයි මේ විදිහට පෙන්නන්නේ. නැත්නම් ඔයා අලුත් එකක් නම් අලුත් එකත් මේ විදිහටම පුළුවන්. ඊට පස්සේ ඕනම් මෙතනින් disconnect WhatsApp account කියන එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන click කරපුවාම මෙන්න මේ විදිහට send code කියලා option එකක් ඔයාලට පෙන්නනවා. මෙන්න මේක මේ විදිහට send කරන්න. ඊට පස්සේ send කරාට පස්සේ ඔයාගේ මේ හදලා තියෙන WhatsApp business account එකට මෙයාලා code එකක් යවනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඒ code එක අරගෙන ඒක verify කරපුවාම ඔයාගේ account එකේ මේකේ ඔයාගේ account එකට ඊට පස්සේ මේ WhatsApp icon එක select වෙනවා. ඉතින් මේ WhatsApp account එක select වෙන විදිය අපි බලමු. ඉතින් මෙන්න මේ විදියට ඔයා post එකක් දාන්න යන්න. post එකක් දාන්න යනකොට ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ option කිහිපයක් තියෙනවා. එතන get WhatsApp message කියන option එක උඩ click කරන්න. ඊට පස්සේ ඒ click කරපුවාම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන LSC Hashabro Science and Tech. ඊට පස්සේ WhatsApp කියන බටන් එක තමයි මෙතනට ඇක්ටිව් වෙලා තියෙන්නේ. එතකොට කෙනෙක් ආපුවාම ඔයාගේ post එක උඩට ගියපුවාම කෙලිම මේ WhatsApp කියන බටන් එක උඩ ක්ලික් කරපු ගමන් ඔයාගේ කෙලිම WhatsApp වලටම තමයි ඔයාට ඒ ලැබෙන පණිවිඩය ලබා ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලට මෙතන අපහැදිලි නොතේරුණු තැනක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් මට දාන්න. ඒ වගේම තමයි අපේ YouTube channel එක LSC Hashabro කියන YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මේ වගේ තවත් ඔයාගේ
Facebook, YouTube ඇතුළු unbox වීඩියෝ, ඒ කියන්නේ ෆෝන් අලුතෙන් රිලීස් වෙන ෆෝන් ගැන ගොඩක් දේවල් අපේ channel එකත් එක්ක එකතු වුණොත් ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් මගේ LSC හෂා බ්‍රෝ කියන YouTube channel එකත් Facebook එකත් follow කරලා subscribe කරලා අපිත් එක්ක දිගටම නැඳිලා ඉන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඊළඟට සෙට් වෙමු. ඔයාලට සුබ දවසක්.